ඔන්නෑල මම අදරන් ආවා Quotex සම්බන්ධව තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් Quotex එකේ මේ වෙනකොට අපි අලුත් ස්ට්‍රැටජි එකක් ෆලෝ කරන් යනවා. ඉතින් අලුත් ස්ට්‍රැටජි එක සම්බන්ධව වීඩියෝ එකක් මම දැන් දවස් 5කට කලින් ඔයාලට අරන් ආවා. ඉතින් මේ තියෙන මේ වීඩියෝ එක අලුත් ස්ට්‍රැටජි එක 85%ක් වැඩ කරන ස්ට්‍රැටජි එක ගැන මම මේ වෙනකොට ඔයාලට කියලා දීලා ඉවරයි. ඉතින් අපි අද කරන්න යන්නේ අපේ අලුත් ස්ට්‍රැටජි එකෙන් ප්‍රොෆිට් කරන එක. ඉතින් මේ වෙනකොට මගේ account එකේ capital එක $600ක්, ඒ කියන්නේ ලක්ෂ 2ක් වගේ capital එකක් තියෙනවා. ඉතින් මේ capital එක use කරලා ට්‍රේඩ් 5ක් දාලා රුපියල් 40000ක් මම ඔයාලට ලයිව් ප්‍රොෆිට් කරලා පෙන්නනවා. ඉතින් හරිම සරලයි, හරිම සරල ස්ට්‍රැටජි එකක්. 85%ක වගේ ලොකු විනිං රේට් එකක් තියෙන ස්ට්‍රැටජි එකක්. ඉතින් කැමති හැමෝටම වීඩියෝ එක බලලා අපිත් එක්ක සෙට් වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලා තාමත් Quotex එකේ account එකක් create කරගන්න නැත්නම් දැම්මම ඔයාලට පුළුවන් account එකක් create කරගන්න. පල්ලෙහා description එකේ link එක සහ playlist link එක තියෙනවා. ඉතින් playlist එකට ආවට පස්සේ playlist එකේ පළවෙනි වීඩියෝ එක බැලුවට පස්සේ මාස 6කට කලින් අපි මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලුවට පස්සේ ඔයාලට account එකක් create කරගන්න විදිය, verification එක කරගන්න විදිය, ඒ හැම දෙයක්ම දැනගන්න පුළුවන්. ඉතින් ඊළඟට part 2 වීඩියෝ එක බලුවාට පස්සේ part 2 වීඩියෝ එකේ තියෙන්නේ කොහොමද account එකක් create කරගත්තට පස්සේ site එකේ trade එකකට enter වෙන්නේ, site එකේ තියෙන option ඒ ගැන තමයි දෙවෙනි වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට දෙවෙනි වීඩියෝ එකයි පළවෙනි වීඩියෝ එකයි බලලා හරියට මේ Quotex ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ අපේ channel එක subscribe කරන එක. ඉතින් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට අපි දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් අපි Quotex සම්බන්ධව, pocket option සම්බන්ධව, එතකොට තව sites ගැන අපි ඉස්සරහට වීඩියෝස් අරන් යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලලා හරියටම option trading වලින් සාර්ථක වෙන්න. ඉතින් ওই ටික තමයි මූලිකව කියන්න තියෙන්නේ. ඉතින් ඊළඟට වීඩියෝ එකට යන්න කලින් අපි යන් අපේ VIP group එක පැත්තට. ඉතින් මේ තියෙන අපේ Quotex VIP group එක. ඉතින් මේ තියෙන්නේ හරියටම නොවැම්බර් 3 වෙනිදා දුන්න සිග්නල්. ඉතින් සිග්නල් අපි 6ක් දීලා තිනවා. සිග්නල් 6ම ප්‍රොෆිට්. ඉතින් මේ තියෙන්නේ සිග්නල් දීපු ස්ක්‍රීන්ෂොට් එක. ඉතින් මේ තියෙන්නේ සිග්නල් වල හිස්ටරි එක. ඉතින් මේ තියෙන්නේ සිග්නල් වල හිස්ටරි එක. ඔයාලට බලන්න පුළුවන් ඕල් වින් වෙලා තිනවා. අපි හරියටම අද දුන්න, ඒ කියන්නේ හරියටම නොවැම්බර් 3 වෙනිදා දුන්න සිග්නල් තමයි මේ තියෙන්නේ. ඉතින් ඊළඟට මේ තියෙන්නේ නොවැම්බර් 2 දුන්න සිග්නල්. නොවැම්බර් 2 අපි සිග්නල් 7ක් දීලා තිනවා. 4ක් වින් 3ක් ලොස් වෙලා තිනවා. ඒ වගේම අපි තවත් උඩට ගියාම මේ තියෙන්නේ ඔක්තෝබර් 31 දුන්න සිග්නල් 7ක් දීලා තිනවා. 5ක් වින් 2ක් ලොස් වෙලා තිනවා. ඒ වගේම තවත් අපි උඩට ගියාට පස්සේ සිග්නල් 8ක් දීලා තිනවා. සිග්නල් 8න් 5ක් වින් 2ක් ලොස් 2ක් රිෆන්ඩ් වෙලා තිනවා. ඉතින් ওই විදියට අපේ සිග්නල් ගෲප් එකෙත් අපි මේ වෙනකොට සිග්නල් දීගෙන යනවා. ඉතින් ඔයාලා කැමති නම් සිග්නල් ගෲප් එකත් එක්ක ජොයින් වෙන්න. ඔයාලට දැම්මම පුළුවන් මාව සම්බන්ධ කරගන්න. මගේ contact details පල්ලා description එකේ තියෙනවා. ඉතින් WhatsApp හරි නැත්නම් Telegram එකට හරි message එකක් දාලා ඔයාලට information ඉල්ලගෙන දැම්මම Quotex group එකත් එක්ක එකතු වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් live trading session එකට යමු. ඔන්න යාළුවනේ අපේ පළවෙනි ට්‍රේඩ් එක අපිට යන් තියෙනවා $50ක. ඉතින් $50ක buy trade එකක් තමයි අපි මෙතනදී දාගෙන තියෙන්නේ 1 minute time frame එකේ. ඉතින් මේ ට්‍රේඩ් එක දාගන්න හේතුව මම කියන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කෙලින්ම මාකට් එක අප් එකකට තමයි push වෙවි යන්නේ. ඉතින් මාකට් එකේ ලොකු buy pressure එකක් නැති වුණාට මාකට් එක අනිවාර්යෙන් අප් එකකට move වෙන්න ඕනි. ඉතින් ඒකම ඔයාලට බලා ගන්න පුළුවන් RSI indicator එකේ මැද line එක, මැද යන line එක කෙලින්ම අප් එකක, ඒ කියන්නේ උඩ පැත්තට හැරලා තියෙනවා. ඉතින් ওই කාරණා දෙක හින්දා තමයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතුව උනේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඩොක් චේන් channel එකේ මැද ලයින් එකත් ටච් කරලා තියෙනවා candle stick එක. ඉතින් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මාකට් එක මම දාගත්ත එන්ට්‍රි ඉඳලා මාකට් එක අනිවාර්යයෙන්ම එතනින් එහාට උඩට යන්න ඕනේ. ඉතින් අන්තිම තප්පර 6 තමයි යන්නේ. ඉතින් අපේ පළවෙනි ට්‍රේඩ් එක අපි දැන් සක්සස් කරගන්න තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම අපි ස්ට්‍රැටජි වීඩියෝ එකේදී කිව්වා. ස්ට්‍රැටජි වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහලා ස්ට්‍රැටජි වීඩියෝ එක බලන්න. ඉතින් අපේ පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් වුණා. දැන් අපි දෙවෙනි ට්‍රේඩ් එකට ගිහිලා තියෙන. දෙවෙනි ට්‍රේඩ් එකෙත් මම සෙල් එන්ට්‍රි එකක් තමයි දාගෙන තියෙන්නේ. ඉතින් මම මේකටත් හේතුව මම එක්ස්ප්ලেইন කරන්න. ඉතින් මේකට හේතුව තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඩොක් චේන් channel එකේ මැද ලයින් එක කඩාගෙන මාකට් එක පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි පළවෙනි හේතුව. දෙවෙනි හේතුව තමයි RSI indicator එකේ bend එක. RSI indicator එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මැද යන ලයින් එකේ පොඩි bend එකක් තියෙනවා. ඉතින් මේ පොඩි bend එක කියන්නේ අනිවාර්යෙන් මාකට් එක පොඩි කාලයකට හරි සෙල් වෙනවා කියන එක. ඒ කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියන එක තමයි අපිට එතනින් අදහස් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක හින්දා මම මෙතනදී සෙල් ට්‍රේඩ් එකක් දාගෙන තියෙනවා. ඉතින් අපි බලන් ඉමු අන්තිම තප්පර 12 තමයි යන්නේ මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් වේද කියලා. අනිවාර්යෙන් ප්‍රොෆිට් වෙන්න ඕනේ. මොකද තව තප්පර
කීපයක් තමයි තියෙන්නේ. ඉතින් ඒකත් ප්‍රොෆිට් වුණාම අපේ දෙවෙනි ට්‍රේඩ් එකත් අපි සක්සස් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලන්න පුළුවන් තුන්වෙනි කැන්ඩල් එකත් කෙලින්ම ඩවුන් එකකට තමයි මූව් වුනේ. ඉතින් 43ක ඩොලර් අපේ ප්‍රොෆිට් එකක් තියෙනවා. ඉතින් අපේ තුන්වෙනි ට්‍රේඩ් එකට තමයි අපි මෙතනදී ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මෙතනදී බයි ට්‍රේඩ් එකක් දාගෙන තියෙනවා. ඉතින් මේ මෙතනදී අපිට ඔයාලට බලා ගන්න පුළුවන් කෙලින්ම RSI ඉන්ඩිකේටර් එක. ඉතින් මෙතන පොඩ්ඩක් හදිස් වුණත් වැඩි වුණාමම ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් RSI ඉන්ඩිකේටර් එකේ ලයින් එක 70 ලයින් එක ටච් කරලා තියෙනවා. ඒ වගේම ඩොක් චේන් channel එකේ candlestick pattern එකත් කෙලින්ම උඩම ටච් කරලා තියෙනවා. ඒ කියන්නේ මාකට් එක අනිවාර්යෙන් පල්ලහැට එන්න ඉඩ කඩක් තියෙනවා. ඉතින් මම කිව්වා වගේම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මාකට් එක කෙලින්ම පල්ලහැ පැත්තට හැරෙනවා. ඒකම RSI ඉන්ඩිකේටර් එකේ ලයින් දෙකත් කෙලින්ම පල්ලහැට තියෙනවා. ඉතින් මම මෙතනදී තවත් ඩොලර් 100ක් දා ගන්නවා. මොකද අපිට අර 50 නැති වෙන හින්දා. අපි බයි ට්‍රේඩ් එක දාගත්ත ඩොලර් 50 නැති වෙනවා. ඉතින් ඒකේ තමයි මෙතනදී ඩොලර් 100ක කැපිටල් එකක් යූස් කරගෙන ට්‍රේඩ් එක දා ගන්නවා. මොකද අපේ අර ලොස්ට් එකක් රීකවර් කරගන්න ඕනි හින්දා. ඉතින් අපි බලන්ගමු මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් වෙයිද කියලා. මොකද අනිවාර්යෙන් මේක ප්‍රොෆිට් වෙන්න ඕනි. මොකද මාකට් එක කෙලින්ම සෙල් එකකට මූව් වෙනවා. මොකද ඩොක් චේන් channel එකෙත් ලයින් එකේ උඩම වැදලා තිනවා. ඒ වගේම 70 ලයින් එකක් ටච් කරලා තමයි මාකට් එක බෙන්ඩ් එකත් එක්ක තමයි මම මේ ට්‍රේඩ් එක ගත්තේ. එතකොට අනිවාර්යෙන් මාකට් එක සෙල් වෙන්න ඕනි. ඉතින් අපි බලන් ඉමු තව අන්තිම තප්පර කීපය තමයි යන්නේ. ඉතින් අපි බලන් ඉමු ට්‍රේඩ් එක ප්‍රොෆිට් වේද ලොස් වේද කියලා. හරියන ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිම තප්පර කීපය තමයි යන්නේ. අන්තිම තප්පර 5 යන්නේ. ඉතින් මේ ට්‍රේඩ් එක අපිට දැන් ප්‍රොෆිට් කරගන්න පුළුවන් ඩොලර් දාගත්ත ඩොලර් 100ම ප්‍රොෆිට් එක තියෙනවා. ඩොලර් 45 ඒවා දෙකක්. ඒ කියන්නේ ඩොලර් 90ක ප්‍රොෆිට් එකක් අපිට මේ විදිහට තියෙනවා. ඉතින් මම මේ ට්‍රේඩ් කරේ නොවැම්බර් 3. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ට්‍රේඩ් 5ක් දාගෙන තියෙනවා. ට්‍රේඩ් 5න් එකක් විතරයි අපි ලොස්ට් කරගෙන තියෙන්නේ. මේ අපේ අලුත් ස්ට්‍රැටජි එක පාවිච්චි කරලා 185ක් වැඩ කරන ස්ට්‍රැටජි එක යූස් කරලා අපේ මේ තුන්වෙනියට දාගත්ත ට්‍රේඩ් එක විතරයි ලොස්ට් වෙලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු අපේ කැල්කුලේෂන් එක. ඉතින් කැල්කුලේට් කරලා බලමු කොච්චර ප්‍රොෆිට් එකක් සහ ලොස් එකක්ද අපිට තියෙන්නේ කියලා. හරියන දැන් අපි බලමු කොච්චර amount එකක් අපි මේ වෙනකොට හෙව්වද කියලා. ඉතින් අපේ පළවෙනි ට්‍රේඩ් එකෙන් ඩොලර් 41ක ප්‍රොෆිට් එකක් ආවා අපිට. ඉතින් දෙවෙනි ට්‍රේඩ් එකෙන් ඩොලර් 43ක් අපිට ආවා. තුන්වෙනි ට්‍රේඩ් එක අපිට ලොස්ට් වුණා. ඉතින් අපේ හතරවෙනි ට්‍රේඩ් එකේදී අපි ඩොලර් 100ක් දාගත්තා. එතකොට අපිට ඩොලර් 100ටම ඩොලර් 50 දෙකක් තමයි දාගත්තේ. ඉතින් ඩොලර් 50කට ඩොලර් 45 ගානේ අපිට හම්බුණා. ඒ කියන්නේ ඩොලර් 174ක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඩොලර් 174ක් කියන්නේ අපි එකෙන් අඩු කරන්න ඕන ඩොලර් 50ක්. මොකද අපේ තුන්වෙනි ට්‍රේඩ් එක ලොස් වෙච්ච හින්දා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඩොලර් 124යි අපේ ටෝටල් ප්‍රොෆිට් එක ඩොලර් 124යි කියන්නේ රුපියල් 330 ගානේ බැලුවොත් එහෙම රුපියල් 40920ක amount එකක් අපි මේ වෙනකොට ප්‍රොෆිට් කරලා තියෙනවා අපේ ඩොලර් 600 කැපිටල් එකකින්. ඒ කියන්නේ හරියටම ලක්ෂ 2.5කට කිට්ටු කැපිටල් එකක් තමයි අපිට තිබ්බේ. ඉතින් ඒ කැපිටල් එක යූස් කරලා අපි මේ වෙනකොට දවසක් ඇතුළත රුපියල් 40920ක amount එකක් මේ වෙනකොට හොයලා ඉවරයි. ඉතින් ඔයාලත් කැමති නම් මේ platform එකත් එක්ක මේ විදිහටම සල්ලි හොයන්න. ඉතින් අනිවාර්යයෙන්ම platform එකේ account එකක් create කරගන්න. ඔයාලා account එකක් create කරගෙන වැඩ කරන් යන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම deposit එකක් කරන්න බය වෙන්න එපා. මොකද බය වුණොත් විතරයි ඔයාලා මේ වගේ lost වෙන්නේ. ඉතින් ගොඩක්ම මේ trading කරද්දී ඔයාලගේ මනස බලපානවා. ඒ වගේම ඔයාගේ ඉවසීම බලපානවා. ඔය හැම දෙයක්ම බලපානවා. ඉතින් කොයි වෙලාවකත් මාකට් එකට බය වෙන්න එපා. ඉතින් ගොඩක් දෙනෙක්ට වෙන්නේ ගොඩක් දුරට මාකට් එකට බය වෙනවා. ඔයා ඇනලයිස් කරන දේවත් හරියන්නේ නැහැ. ඔයා මාකට් එකට බය හිතෙන. ඉතින් ඒකින්ද කොයි වෙලාවකත් මාකට් එකට බය වෙන්න යන්න එපා. ඔයාගේ තියෙන ඩොලර් 10ද ඩොලර් 100ද ඩොලර් 500ද 5000ද 1000ද 10000ද ඔය ඕන දෙයක් ඔයාට මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකක් හරියට හදාගත්තොත් එහෙම හරියට බැලන්ස් කරන් යන්න පුළුවන්. ඉතින් මනි මැනේජ්මන්ට් ප්ලෑන් ගැන එතකොට එක එක දේවල් ගැන කොහොමද account එක grow up කරගන්න ඔය අනම්මනම් හැම දෙයක් ගැනම අපි මීට කලින් වීඩියෝස් අරන් ආවා. ඉතින් ඔයාට කරන්න තියෙන අපේ channel එකේ වීඩියෝ section එකට ඇවිල්ලා Quotex එකේ සම්බන්ධව අපි දාලා තියෙන වීඩියෝ හැම එකක්ම බලන්න. ඉතින් ඉස්සරහටත් අලුතෙන් එන අප්ඩේට් ගැන අපි හැම දෙයක්ම ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි ඉගෙන ගන්න හැම දෙයක්ම ඔයාලට කියලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලට මේ ස්ට්‍රැටජි එක හරහා ඔයාලගේ ලොස් තියෙනවා නම් ඔයාගේ account එකේ ඩොලර් 10ක් 20ක 30ක 100ක 200ක හරි කමක් නැහැ ලොස් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කවර් කරගන්න පුළුවන්. මොකද මේ සරල දෙයක් තියෙන්නේ. ඉතින් ඉන්ඩිකේටර්ස් දෙකක් ඇඩ් කරගත්තා. ඒ දෙක බලලා හරියට ඔයාලට ට්‍රේඩ් දෙකක් දාගන්න විතරයි තියෙන්නේ. ට්‍රේඩ් එකක් දෙකක් දාගන්න විතරයි තියෙන්නේ. ඉතින් අපේ උපදෙස් අරගෙන ඔයාලට අපේ වීඩියෝස් වලදී අපි කිව්වා ට්‍රේඩ් 5ක් දවසට දාන්න කොච්චර ලොස් වුණත් ට්‍රේඩ් 5ක් දාලා ඒක එතනින් නවත්තන්න කියලා. ඉතින් ඔය විදිහට ඔයා සිස්ටම් එකට කරන් ගියා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක මාසයක් අන්තිම වෙද්දී grow up කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා account එකක් හදාගෙන නම් ඉන්නේ account එකක් හදාගෙන ඔයාලා හැමතිස්සෙම ඩීමෝ එකේ practice වෙවි අවුරුදු ගාණක් ඩීමෝ එකේ practice
ප්‍රැක්ටිස් වුණා කියලා ඔයාට කිසිම ප්‍රතිලාභයක් හම්බෙන්නේ නැහැ. ඔයා try කරන්න ඕනි. හැමදේටම try කරන්න ඕනි. රිස්ක් එකක් ගන්න ඕනි. මොකද රිස්ක් එකක් ගත්ත මනුස්සයා විතරයි කවදා හරි දියුණුවකට යන්නේ. ඉතින් ඒකෙන්ද පුළුවන් තරම් try කරන්න. මොකද ඩොලර් 10ක් ඉස්සලා දාගන්න. ඩොලර් 10ක් දාලා ඔයා try කරලා බලන්න loss වෙනවද profit වෙනවද කියලා. පළවෙනි සැරේ අසාර්ථක වෙන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටිය අපිත් එහෙමයි පළවෙනි සැරේ අසාර්ථක වුණා. ඊට පස්සේ try කරලා තමයි මේ තත්ත්වයට අවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකින්ද වීඩියෝස් බලන්න පුළුවන් තරම් වීඩියෝස් බලලා දැනුම ගන්න. ඉතින් දැනුම අරගෙන වැඩේ කරන් යන්න කියලා තමයි මතක් කරන්නේ. ඩොලර් 10ක් විතර දාලා try කරලා බලන්න. loss එකක් තියෙනවා නම් ඒත් තව කීයක් හරි හොයාගෙන දාලා වැඩේ පටන් අරන් බලන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට කවදා හරි කියන්නේ ඉක්මනින්ම ඔයාලා හරියට වැඩේ කරා නම් අනිවාර්යයෙන්ම දවස් 2ක් 3ක් හරියට මේක අල්ලගත්තත් ඔයාට අනිවාර්යයෙන්ම මැච් එකක් ගහ ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා නම් වීඩියෝ එකට like එකක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් අද සමු ගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් ආයි හමු වෙමු.